කතංසු ලබතේ පඤ්ඤං ප්‍රඥාව කෙසේනම් ලැබගම්ද? ආයුබෝවන් අපි නරඹන ශ්‍රවණය කරන පින්වන්ත ඔබ හැම දිනාටම පින්බර සුබ දවසක් පින්බර සුබ උදෑසනක් වේවා කියලා පළමුව සෙත්පතමින් ආශිර්වාද කරනවා. පින්තුනි ඔබ පුරුද්දක් හැටියට ප්‍රවෘත්ති බලන කෙනෙක්ද? සාමාන්‍යයෙන් අපි කියන්නේ නිවුස් බලනවා කියලා කියන්නේ. පුරුද්දක් හැටියට ඔබ නිවුස් බලන්නට පුරුදු වෙලා තියෙනවා නම් ඔබ තුල මෙන්න මේ ලක්ෂණ බහුලව දක්නට ලැබෙන බව ඔබම තේරුම් ගනි. හැම නිතරම අනුන්ගේ දොස් පෙනීම, දොස් දැකීම, පුංචි කාරණයක් පවා විවේචනය කිරීම, Tamanට අදාළ අයිති නැති කරුණු පවා සාකච්ඡා කර කර කල් මැරීම නිවුස් බලන්නට පුරුදු වෙච්ච කෙනෙක්ට ස්වභාවයෙන්ම ඇති වෙන කාරණා. අපි ලෝකයේ තොරතුරු දැන ගැනීම අවශ්‍යයි. ප්‍රවෘත්තියක් හැටියට අපි ලෝකයේ තියෙන තොරතුරු තුලින් තමයි එදිනදා සමාජයේ විස්තර, රටේ විස්තර, ලෝකයේ විස්තර දැනගන්නේ. ඇතම් කෙනෙක් ඉන්නවා මේ නිවුස් වලට ඇබ්බැහි වෙච්ච අය. කොච්චර ඇබ්බැහි වෙලාද කියලා කියන්නේ රූපවාහිනී වේවා, ගුවන්විදුලියේ වේවා සෑම ප්‍රවෘත්ති ප්‍රකාශයක්ම, ප්‍රවෘත්ති විකාශනයක්ම නරඹන්නට හුරු වෙලා ඉන්නවා. ගුවන්විදුලියේ වුණත් එහෙමයි. ඇතැම් විට අන්තර්ජාලයේ තුල පවා ප්‍රවෘත්තිම තමයි ගවේෂණය කරන්නේ. කොටිම ජංගම දුරකථනයේට පවා නිවුස් ඇලර්ට් සේවාව සක්‍රිය කරගෙන එවෙලේ එන සියලු ප්‍රවෘත්තීන් දැනගන්නවා. මේක වැරදි කියලා කියනව නෙමෙයි. වැරද්දක් කරනවා කියලා කියනව නෙමෙයි. නමුත් පින්නතුනි ප්‍රවෘත්ති වලින් බොහෝ විට අපිට ලැබෙන්නේ මොනවාද? හිත හැදෙන දේවල්ද? හැදිච්ච හිතත් බිඳෙන දේවල්ද කියන එක ඔබම කල්පනා කොට බැලිය යුතුයි. ඔබ පුරුද්දක් හැටියට කළ යුත්තේ ඇත්තෙන්ම කියනවා නම් ප්‍රවෘත්ති නරඹන එක, ප්‍රවෘත්ති අහන එක නෙමෙයි. ඔබ පුරුද්දක් හැටියට කළ යුත්තේ බුදුරජාණන් වහන්සේ වදාළ උතුම් ශ්‍රී සත් ධර්මයේ අධ්‍යයනය කරන එකයි. ශ්‍රී සත් ධර්මයේ ඉගෙන ගන්න එකයි. ශ්‍රී සත් ධර්මයේ ශ්‍රවණය කරන එකයි. ඒ තුලින් ඔබේ බිදිච්ච හිතත් සුවපත් වීමට ඒක හේතු වෙනවා. ඒක නිසා මේ මතක් කිරීමත් සමගින් අදත් අපි මේ පින්වන්ත උදෑසනේදී ආරම්භ කරන්නේ සුපුරුදු වැඩසටහන කතංසු ලබතේ පඤ්ඤං ප්‍රඥාව කෙසේනම් ලැබගම්ද. ඉතින් අදත් අපේ වැඩසටහනට ධර්මයේ කරුණු ගෙනහැර දක්වන්නට අපිව ධර්මයෙන් දැනුවත් කරන්නට මෙහි වැඩමවා වැඩ සිටින කොළඹ හත ශ්‍රී සම්බෝධි මහා විහාරාධිපති බෞද්ධ මාධ්‍යාලයේ ගරු සභාපති අපගේ කල්යාණ මිත්‍රයන් වහන්සේ වන පූජනීය බොරලන්දේ වජිරඥාන ස්වාමින් වහන්සේව සාදු නාද නංවා নমස්කාර පූරකව පිළිගනිමු. සාදු සාදු සාදු. තෙරුවන් සරණයි ස්වාමීන් වහන්සේ. ස්වාමින් වහන්සේ ධර්ම මාර්ගයේ හැසිරෙන කෙනෙක් අත්හලේතු දේ අවබෝධ කරගත්තේ නැත්තම්, සමීප කරගatiya යුතු දේ අවබෝධ කරගත්තෙත් නැත්තම් ඒ කෙනා ලොකු කරදරයකට වැටලා තමයි ඒ කෙනාට ජීවිතය ගැන හිතන්නට අවස්ථාවක් ලැබෙන්නේ. ඇතැම් විට හිතන්නට අවස්ථාවක් නොයෙදෙන්නත් පුළුවන්. අපගේ මහා බෝධිසත්වයන් වහන්සේ පවා ස්වාමීන් වහන්සේ කළේ අත්හල යුතු දේ මුලින්ම තේරුම් ගත්තා. අත්හල යුතු දේ මුලින්ම තේරුම් අරගෙන තමයි උන්වහන්සේ ගිහි ගෙදරට සමුදුන්නේ. කුසල ගවේෂණයේ යෙදුනේ. චතුරාර්ය සත්‍ය අවබෝධයෙන් ලෞතුරා සම්මා සම්බුද්ධත්වයේ සාක්ෂාත් කළේ. ස්වාමීන් වහන්සේ භාගතුන් වහන්සේගේ ධර්මයේ අධ්‍යයනය කරගෙන යනකොට නුවණ තියෙන බුද්ධිමත් කෙනෙකුට ඒ ධර්මයේ තුලින් උපදිනා දහම් රසය, විමුක්ති රසය තමන්ගේ හදවතින් අත්විඳින්නට පුළුවන්කමක් ලැබෙනවා. අපි දැන් මේ දිනවල කතා කරන්නේ ස්වාමීන් වහන්සේ වගේ මේ විමුක්ති රස වෑහෙන, ධම් රස වෑහෙන සංයුක්ත නිකායෙහි සගත වග්ගයට අයත් දේවතා සංයුක්තයේ දේශනානේ ස්වාමීන් වහන්සේ. ස්වාමීන් වහන්සේ අපි පසුගිය දින කීපේ පුරාවටම කතා කළා සූත්‍ර දේශනා 7ක්.
අටවෙනි සූත්‍ර දේශනාව ගැන කතා කරොත් ස්වාමීන් වහන්සේ අප්පටි විදිත සූත්‍රයට සමානම කාරණා තමයි මේ සුසම්මුට්ට සූත්‍රයේ තියෙන්නේ. අපි සදහවතුන්ගේ දැනුවත් කිරීම පිණිස මේ සුසම්මුට්ට සූත්‍රයේ තියෙන කාරණා විතරක් කතා කරමු. මොකද සංස ගිය සෙනසුරාදා දවසේදී අපි මේ පිළිබඳව වැඩි දුරටත් කතා කරපු නිසා. සදහවතුන් මේක මෙහිමයි අපි තේරුම් ගන්නේ. භාගතුන් වහන්සේ සවැත් නුවර ජේතවනාරාමේ වැඩ සිටිද්දී එක්තරා දෙවි කෙනෙක් භාගතුන් වහන්සේ සමීපයට පැමිණිලා මේ විදිහට තමන්ගේ අදහස ප්‍රකාශ කළා. කෙනෙකුට ආර්ය සත්‍ය අවබෝධය කරන්නට තියෙන අවස්ථාව නැසිලා ගියොත් අන්නේ උදවිය තමයි අන්‍යාගමික ආක්‍රමණ වලට හසු වෙන්නේ. ඔවුන් නිදාගෙනයි ඉන්නේ. ඔවුන්ට නැගිටින්නට ඕනෑ කමක් නැහැ. නමුත් දැන් මේ ඔවුන්ට අවදි වෙන්න කාලයයි. දෙවියෙකුගේ අදහස්. භාගතුන් වහන්සේ දෙවි කෙනාගේ අදහසට මෙන්න මේ විදිහේ අදහසක් දක්වනවා. කෙනෙකුට ආර්ය සත්‍ය අවබෝධය කිරීමේ අවස්ථාව නැසුනේ නැත්තම් ඔවුන් කවදාවත් අන්‍යාගමික ආක්‍රමණ වලට හසු වෙන්නේ නැහැ. මේ ගැන බුදුරජාන් වහන්සේලා හොඳින් දන්නවා. ඒ නිසා උන්වහන්සේලා මේ විෂම ලෝකයෙහි සමව හැසිරෙනවා. අපි රසෙන සුරාදා කතා කරපු අප්පටි විදිත සූත්‍රයට සමාන කාරණාම සුසම්මුට්ට සූත්‍රයේ සඳහන් වන නිසා අද අපි සඳුදා දවසේදී කතා කරනවා අපගේ වැඩසටහනෙන් මානකාම සූත්‍රය. මානකාම සූත්‍රයේදී භාගතුන් වහන්සේ සවැත් නුවර ජේතවනාරාමේ වැඩ සිටිද්දී එක්තරා රූපාවචර දෙවි කෙනෙක් ඇවිල්ලා තමයි මේ විදිහට භාගතුන් වහන්සේට තමන්ගේ අදහස ඉදිරිපත් කරන්නේ. ඉතින් අපි නායක ස්වාමීන් වහන්සේගෙන් මේ පිළිබඳව විස්තර දැනගමු. අවසරයි නායක ස්වාමීන් වහන්සේ. ගෞරවනීය පූජනීය මහා සංඝරත්නයන් අවසරයි. වාසනාවන්ත පින්තුනි, අද දවසේ මුලින්ම සුවිශේෂී ආශිර්වාදයක් කරන්නට තිබෙනවා. ලංකාව විවිධ විදේශ ආක්‍රමණයන් වලින් මුදවාගත්ත රජදරුවන් වගේම මේවා කාල වකවානුව තුළ 30 වසරක් තිස්සේ පැවති යුද්ධය නිමා කරන්නට සේනාධිනායකයන් ලෙස කටයුතු කරන්නට යෙදුණු වර්තමානයේ ගරු අග්‍රාමාත්‍යතුමන් මහින්ද රාජපක්ෂ ශ්‍රීමතාණන් එතුමන්ට විශාල ශක්තියක් වුණු සෙන්පති එක් තමයි වර්තමානයේ යුද හමුදාපතිතුමන් හැටියට කටයුතු කරන්නේ. ඒ තමයි මේජර් සවේන්ද්‍ර සිල්වා මැතිතුමන්. එතුමන්ගේ වාසනාවන්ත ජන්මදිනය අද දවසේ ඉදිලා තියෙනවා. ඉතින් ඒ නිසා එතුමන්ට පළමුවෙන්ම අපි ආශිර්වාද කරනවා. යුද්ධේ කාලයේ පැවති කාලය තුල ප්‍රවෘත්ති මාර්ග තුලින් අපිට කෙමෙන් ජයග්‍රහණය කරා ඒ මානසික මෙහෙයුම දියත් කරනකොට නිරන්තරයෙන්ම අපිට අහන්න ලැබුණු නාමයක් තමයි එතුමාගේ නාමය. ඉතින් ඒ නිසා හැම කෙනාම ආදරය කරන සියලුම ජන කොටස් ආදරය කරන අපේ සවේන්ද්‍ර සිල්වා යුද හමුදාපතිතුමන්ට අපි තුන්වන්ගේ ආශිර්වාද බලයෙන් මේ කොරෝනා වසංගත තත්ත්වය නිමා කරන්නටත් නායකත්වය ගත්තා වගේම විශාල කාර්යභාරයක් සිද්ධ කළා වගේම රටේ ආරක්ෂාව වෙනුවෙන් ඒ වගේම සංවර්ධනය වෙනුවෙනුත් කටයුතු කරන්නට ශක්තිය, ධෛර්යය, වාසනාව, නිරෝගී භාවයේ, දීර්ඝායු සම්පන්නිය තුන්වන්ගේ ආශිර්වාද බලයෙන් සැලසේවා කියලා පළමුවෙන්ම ආශිර්වාද කරන්නට කැමතියි. ඒ වගේම අපේ ගෞරවනීය කැලණි අජිත් ස්වාමීන් වහන්සේ සිහිපත් කළා අද අපි සාකච්ඡා කිරීමට බලාපොරොත්තු වන සූත්‍ර දේශනාව පිළිබඳව. මානකාම සූත්‍ර දේශනාව තමයි අද අපි සාකච්ඡා කරන්නේ. ඒකමන්තං තිතහකෝසා දේවතා භගවතෝ සන්තිකේ ඉමං ගාතං අභාසේ.
එකත් පසෙක සිටි ඒ දෙවිතමේ භාග්‍යවතුන් වහන්සේ සමීපෙහි මේ ගාථාව ප්‍රකාශ කළා. න මාන කාමස්ස දමෝ ඉදත්ති න මෝන මත්ති අසමාහිතස්ස ඒකෝ අරඤ්ඤේ විහරං පමත්තෝ න මච්චු දෙහියස්ස තරෙය්‍ය පාරන්ති. මානය කැමැත්තහුට දමයෙක් නැත. දමයෙක් කියලා කියන්නේ දමනයක් නැත. සිතේ සමාහිත භාවයක් නැහැ මානෙ තියෙන කෙනාට. ඒ වගේම සමාධියක් නැත්තහුට මෞනයෙක් නැත. මෞනයෙක් කියලා කියන්නේ එතකොට සුද්ධ සිංහල භාෂාවෙන් සිව් මඟ නුවණක් නැත. නැත්නම් චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කිරීමට හැකියාවක් නැහැ. ඒ වගේම වනෙහි හුදෙකලාව ප්‍රමත්තව එහෙම නැත්නම් ඒ විදිහට ප්‍රමාදීව වාසය කරන කෙනාට සසර පරතරට හැවත් නිවනට පමිනෙන්නට පුළුවන් කමක් නැත්තේ නෑ. මේක තමයි දේවතාවාගේ අදහස උනේ. බුදුරජාණන් වහන්සේ මේ ගාථාව අහගෙන ඉඳලා දේවතාවාට ප්‍රකාශයක් කළා මේ හාසාව සම්බන්ධව තවදුරටත් කරුණු පැහැදිලි කරමි. මානං පහාය සුසමාහිතත්තෝ සුචේතසෝ සබ්බදී විප්පමුත්තෝ ඒකෝ අරඤ්ඤේ විහරං අපමත්තෝ සමච්චු දෙයස්ස තරෙය්‍ය පාරන්ති. මානය දුරු කරලා මනවින් එකඟ වූ සිත් ඇති සියලු උපදීන්ගෙන් මිදුණු අප්‍රමත්තව අප්‍රමාදීව හුදෙකලාව වනෙහි වාසය කරන කෙනාට සසර පරතරයට යන්නට පුළුවන් කියලා තමයි බුදුරජාණන් වහන්සේ දේවතාවාට ප්‍රකාශ කළේ. අපි බලමු මේ තුලින් මතුවන ධර්ම කාරණා පිළිබඳව. මේ ස්වාමීන් වහන්සේ මෙහි දැන් දෙවි කෙනාගේ අදහස බුදුරජාණන් වහන්සේ ප්‍රතික්ෂේප කිරීමක් කරන්නේ නැහැ. එහෙමයි. ප්‍රතිඋත්තරයක් දී වදාරනවා ඒ දෙවි කෙනාව තවදුරටත් ධර්මාවබෝධය කරවීම පිණිස. එහෙමයි. ස්වාමීන් වහන්සේ මේ දේවතා සංයුක්තේ පුරාවටම ප්‍රශ්න අහපු දෙවිවරු ගැන කල්පනා කරොත් ස්වාමීන් වහන්සේ මේ ඇයිට ඊටමත් ගැඹුරු අවබෝධයක් විදර්ශනා නුවණක් පවා තිබිලා තියෙනවා. එහෙමයි. ඇතැම් අය බුදුරජාණන් වහන්සේගේ ළඟට ඇවිල්ලා ප්‍රශ්න අහන්නේ ඇතැම් විට දන්නම කාරණයක් තවදුරටත් පිරිසිදු කර ගැනීම පිණිස. එහෙමයි. එතකොට හොඳින් දන්නවා බුදුරජාණන් වහන්සේ මේ ගැන මනවින්ම පාරිශුද්ධත්වයට පත්වීම පිණිසම සසර දුකින් අත්මිදීම පිණිසම කරුණු කාරණා දේශනා කරන බව. එහෙමයි. ඉතින් ඒ නිසාම ඇතැම් අය බුදුරජාණන් වහන්සේ ළඟට ඇවිල්ලා මේ විදිහට සුහද දහම් පිළිසඳරෙහි යෙදিলা තියෙනවා. අනික ස්වාමීන් මේ කාරණාවල පරස්පරයක් නැහැනේ. එහෙමයි. සුහද බවක් තියෙන්නේ. එහෙමයි. මේ සඳහන් කරන්නේ ස්වාමීන් වහන්සේ මේ ශාසනයෙහි මාන්නය කැමති කෙනෙකුට නම් দমনය වෙන්න බෑ. ඒතොර ශාසනයේ යෙදෙන අය කවුද? ප්‍රධාන වශයෙන් ගිහි පැවිදි භික්ෂු භික්ෂුණී උපාසක උපාසිකා පිරිසනි ස්වාමීන් වහන්සේ මනුස්ස ලෝකේ මේ බුද්ධ ශාසනය නියෝජනය කරන පිරිස. ඒතර විශ්වයේ ගත්තට පස්සේ අප්‍රමාණ දෙවිවරු, බ්‍රහ්මයෝ, නාගයෝ මේ ස්වාමීන් වහන්සේ බුද්ධ ශාසනය නියෝජනය කරනවා. එතකොට මෙහි සඳහන් කරන මේ ශාසනයෙහි මාන්නය කැමති කෙනෙකුට නම් দমনය වෙන්න බෑ. එහෙමයි. ඒතර මානකාම. එහෙමයි. ඒතර මානකාම කියන්නේ මාන්නයට කැමති. එහෙමයි. ඒතර මාන්නයට කැමති කෙනෙකුට দমনය වෙන්නට බැරි නම් එහෙනම් මේ මාන්නය හොඳ එකක් නෙමෙයි. එහෙමයි. සමහර පොදුවේ ගත් කල මිනිස්යාට උපතින්ම මාන්නය තිබෙනවා. මාන්නය කියලා අපි කෙටියෙන්ම කිව්වොත් මමත්වය. මමත්වයත් ස්වාමීන් වහන්සේ බෙදෙන ආකාර තියෙනනේ බුද්ධ ශාසනය තුල, බුදුදහම තුල. සමහර අපි කතා කරමු බුදුරජාණන්සේගේ ධර්මයේ තුල මාන්නය බෙදිලා යන ආකාර පිළිබඳව අවසරයි. එහෙමයි. විශේෂයෙන් ප්‍රධාන වශයෙන්ම මාන්නය පිළිබඳව ප්‍රධාන කාරණා තුනක් ගැන මේ ධර්මයේ සඳහන් වෙනවා. එහෙමයි. සෙය්‍යමාන, සදිසමාන, හීනමාන කියලා කියන ප්‍රධාන මාන තුන. අපි ඒක සිංහලෙන් කතා කරමු. එහෙමයි. එතකොට සෙය්‍යමාන කියලා කියනකොට එක පැත්තකින් උච්චමාන කියලාත් කියනවා නේ ස්වාමීන් වහන්සේ. අතිමාන කියලා. අතිමාන කියලාත් කියනවා.
එතකොට තමාව උසස් කොට සලකලා අනිත් අය පහත් කරලා සැලකීම තමයි එතකොට මානය කියලා කියන්නේ. කියන්නේ සරලවම ගත්තොත් ඕනවට වඩා හිතට අර ගැනීම. එහෙම සම්මත. නේ සම්මත. එහෙම සම්මත. එතකොට යම් කාරණා වලින් අපි ගත්තොත් එහෙම හැම දෙයක්ම දැන් මානය කියලා කියන්නේ මැනීමනේ. එහෙමයි. එතකොට තමාව මනින ආකාර වලින් යම් කිසි විදිහකින් අනිත් අයට වඩා යම් කාරණා වලින් ඒ විදිහට උසස් තත්වයක ඉන්නවනම් එහෙම නැත්නම් වැඩි තත්වයක ඉන්නවනම් බහුල තත්වයක ඉන්නවනම් ඒ තත්වයෙන් අනිත් අය පහත් කොට සැලකීම යටපත් කර ගැනීම තමයි එතකොට මානය කියලා කියන්නේ. මානය එක පැත්තකින් දැන් මෙතන සඳහන් වන ආකාරයට මානය කැමති කෙනාට දමනයක් නැහැ. කියන්නේ හිතේ සමාහිත භාවයක් නැහැ. එහෙමයි. එතකොට මාන්නය විශේෂයෙන්ම මැනීම කියලා කියන එක උසස් කොට සැලකීම. එතකොට එක පැත්තකින් උසස් කොට සැලකීම තමයි සෙය්‍යමාන කියලා කියන්නේ. ඒතර සදිසමාන කියන්නේ සමාන කොට සැලකීම. සම්ස අපි දැන් අර මේ සෙය්‍යමාන මම උසස් කියන කාරණේදී අපි කතා කරමු ස්වාමීන් වහන්සේ කෙනෙක් මම උසස් කියලා හිතාගෙන ඉන්නවා කියමුකෝ. එහෙම. මොනවද තිබිලාද ඒ උසස් කියලා හිතාගෙන ඉන්නේ? එහෙම ස්වාමීන් වහන්සේ කෙනෙක්ට උසස් කියලා හිතාගෙන ඉන්න පුළුවන් මෙන්න මේ කාරණා. එහෙම. මට නිවාස තිබෙනවා. මට වෙළඳ ව්‍යාපාර තිබෙනවා. මට ධනෙ තිබෙනවා. මට වාහන තිබෙනවා. මට දැනුගත්කම් තිබෙනවා. මගේ රූපේ ලස්සනයි. මගේ කටහඬ ප්‍රවුඩයි. ඒ වගේම මට අධ්‍යාපන සුදුසුකම් උපරිමයෙන්ම තියෙනවා. මං රටවල් ගණනාවක ඇවිදලා තියෙනවා. මේ දේවල් මට තියෙනවා. ඔයගලන්ට මොනවද තියෙන්නේ? ඔයාට මොනවද තියෙන්නේ කියලා කෙනෙක් අහන්න පුළුවන්. ඔයාට මගෙත් එක්ක හැරෙන්න පුළුවන්ද? ඒ වචනේ තුලම තියෙන ස්වාමීන් වහන්සේ තමන් හුවා දක්වලා අන් අය පහලට හෙලීමක් නේ ස්වාමීන් වහන්සේ. කෙටියෙන් ගත්තොත් ස්වාමීන් වහන්සේ කෙනෙකුට උසස් කියලා හිතන්නට තියෙන්නේ මෙන්න මේ කාරණා. හිතාගෙන ඉන්නවනම්. පඨවි ආපෝ තේජෝ වායෝ කියන සතර මහා ධාතුන්ට අයිති ජීවිතයක් නේ ස්වාමීන් වහන්සේ මේක. ඒතර සතර මහා ධාතුන්ට අයිති ජීවිතයක කෙනෙක් උස් පහත් කියලා කතාවක් නැහැ. කාටත් පඨවි ධාතුවෙන් යුක්ත ජීවිතයක්. ආපෝ තේජෝ වායෝ කියන මේ මහා භූත හතරෙන් සමන්විත රූප කායක් තමයි ලැබිලා තියෙන්නේ. මේ රූප කායට වටිනාකම් දෙනවා අසවල් කෙනා උසස් මම පහත්. දැන් සම්මුති ලෝකයේ තුල තියෙන දැන් අපි ගත්තොත් බුදුරජාන් වහන්සේ උසස්. රහතන් වහන්සේලා උසස්. මගපලලාභී උත්තමයන් උසස්. අවබෝධයෙන් උසස් කෙනා උසස්. ඒක වෙනම කාරණයක් නේ ස්වාමීන් වහන්සේ. නමුත් ධර්මාබෝධයේදී පවා බුද්ධ ශ්‍රාවකයෝ මම උසස් නුඹලා පහත් කියලා පවසලා නැහැනේ. අපි ගත්තොත් සරියුත් මහරහතන් වහන්සේගේ සාරිපුත්ත සිංහනාද සූත්‍රයේ තියෙනවනේ ස්වාමීන් වහන්සේ. සාරිපුත්තයන් වහන්සේ මේ සංඝයා අතර වැඩ ඉන්නේ මේ අංහැලිච්ච ගව දෙනක් වගේ කියනවා. කියන අං උස්සගෙන නැහැ. එතන අං කියලා කියන්නේ මාන්නේ. එතන අං හලාගෙන ඉන්නේ. දැන් ඒක හරි වැදගත් මේ සමාජයේ වර්තමානයේට. දැන් අපි ගත්ත ස්වාමීන් වහන්සේ මේ මග දෙපස දැන් අපි මේ පැමිණෙනකොට තියෙන මාර්ග තදබදය. මිනිස්සු හරියට හිතට අරගෙන තමයි තමන්ගේ වාහනේ ගමන් බිමන් යන්නේ. කියන්නේ තමන්ගේ වාහනේ වගේ වාහනයක් මේ ලෝකෙම නැහැ. දැන් ත්‍රිරෝද රතර යෙදුරාගේ ඉඳලා යතුරු පැදියේ ධාවනය කරන කෙනාගේ දක්වා හිතනවා මම තමයි කියලා අධික අහංකාරකමකින් හිතට අරගෙන තමයි අර සෙය්‍යමාන කියන තත්වයෙන් පාරට බැහැලෙන්නේ. ඒ නිසාම අරුබුද ගොඩක් ස්වාමීන් වහන්සේ. එහෙම සම්මත. එතකොට යම්කිසි තමන්ට ලැබිලා තියෙන මොනයම් හෝ දෙයක් හෝ ඒ පාර්ශවයේ යටතේ තමන්ට ලැබිලා තියෙන පාර්ශවයේ යටතේ මැනීමට ලක් කරනවා. එහෙමයි. අපි ගත්තොත් එහෙම කෙනෙක්ගේ වර්ණය ගත්තොත් ඒ වගේම රූප ස්වභාවය ගත්තත් නේද? එහෙමයි. ඒ වගේම කීර්ති ප්‍රශංසාව ගත්තත් එහෙමයි. ඒ වගේම සමහරවිට දැන් මේ අපි කතා කරනවා සමාජයේ කුල પરම්පරාව පිළිබඳව. ඒ වගේ මැනීමකුත් තියෙනවා. ඒ වගේ විශේෂයෙන් ওই වගේ මැනීම් රාශියක් තියෙනවා. ඒ වගේම ධනවත්කම වෙන්න පුළුවන්. ස්වාමීන් වහන්සේ මතක් කළා වගේ තමන්ට තියෙන සම්පත් යාන වාහන වෙන්න පුළුවන්. ඒ වගේම දැන් අපි බයිසිකලයක් ගත්තා කියලා කිව්වහම ඒ බයිසිකල් තියෙන අය අතරේ තියෙන බයිසිකල් එක්ක මනිනවා. එහෙමයි. නේ සම්මත. එහෙමනේ. ඉතින් කොතනින්කින්වත් මේ ගැලවෙන්න පුළුවන් කමක් නැහැ. ඒ කියන්නේ වටිනාකමින් යුතු වාහනෙම තියෙන්නත් අවශ්‍ය නැහැ.
ඒ තරමේ තියෙන වාහන ප්‍රමාණයන්ගෙන් හරි මනින ක්‍රමයක් තියෙනවා. එහෙමයි. නේ සම්නස්. අපි හිතමුකෝ ස්කූටර් බයික් කියලා සමහර දැන් ස්කූටර් බයිසිකල් ඕන තරම් දැන් වර්තමානයේ තුල තියෙනවනේ. ඒවත් එක එක වර්ග තියෙනවා. අපිට පෙනෙනවනේ පාරේ යනකොට. ඒතර ඒවා එක එක හැඩයෙන් එක එක ප්‍රමාණයෙන් නේ ස්වාමීන් වහන්සේ. එතකොට ඒවා වේග ප්‍රමාණයත් වැඩි ඇති. එහෙම. ඒ අය ඉතින් ඒ අය ගැන හිතාගෙන ඉන්නවා. මගේ එක තමයි මේ අග්‍රම එක කියලා නේ ස්වාමීන් වහන්සේ. එතකොට එහෙම මාන්නේ උසස්ව තියෙනකොට එක් අංශයකට බර වෙනවා. ඒ කියන්නේ ඒකට හේතුව තමයි ඒක බලපාන්නේ එතකොට මේ සමාධියට. එහෙමයි. සමාධියට බලපානවා කියන එකයි කියන්නේ. තවත් පැත්තකින් ගත්තාම දැන් අපි මාන තුනම ගැන කතා කළාම සෙය්‍ය මාන ඊළඟට සදිස මාන කියලා කියන සමාන කොට සැලකීම. මේ කියපු කාරණා හැම දෙයක්ම සමාන කොට සලකනවා. එහෙමයි. නේද? එතකොට මනින්නේ සමානව. එතකොට අපි ගත්තොත් එහෙම මට තියෙන විදිහටමයි අනිත් අයට තියෙන්නෙත්. මට ඇති පමණින් තමයි එයාට තියෙන්නෙත්. එයාට මට වඩා නැහැ. මගේ තරමටම තමයි තියෙන්නේ. ඒකට මගේ තරමටමයි ධනෙ තියෙන්නෙත්. මගේ තරමටම තමයි වර්ණ සම්පත්තියත් එහෙම නැත්නම් තියෙන ශාරීරික ස්වභාවය පිළිබඳව නේද? ඔය හැම දෙයක්මත් මේ සමාන කොට සලකලා තමයි දැන් අපි ගත්තොත් උගත් බවෙන් ගත්තොත් එහෙම. අපි ගත්තොත් එහෙම හේයත් පාස් කරලා තියෙන්නේ මම පාස් කරපු විභාගෙම තමයි. අපි එකම කැලෑසියයි කියලා කියනවනේ ස්වාමීන් වහන්සේ. එහෙම සම්මත. එහෙමයි. ඉතින් ආන්න ඔය වගේ හැම වෙලාවෙම සමාන කොට සැලකීම. එහෙමයි. ස්වාමීන් වහන්සේ දැන් මට ඔය මේ දැන් මාන්න ගැන කියනකොට ශාසනයේ තුල මේ හම්බ වෙන වැදගත්ම ඒ මාන්නේ නිසා දුක් විඳ චරිතයක් තමයි චන්න භික්ෂුව. එහෙම සම්මත. ස්වාමීන් වහන්සේ බුද්ධ ශාසනය තුල බ්‍රහ්ම දණ්ඩනය පනවපු එකම එක පුද්ගලයා. එහෙම. චන්න. එහෙම. සංඝයා විසින් බ්‍රහ්ම දණ්ඩනය පැනෙව්වේ. එහෙම. ඒතර බුදුරජාණන් වහන්සේ පිරිනිවන් පෑවට පස්සේ මේක උනේ ස්වාමීන් වහන්සේ. මොකද බුදුරජාණන් වහන්සේ පිරිනිවන් පානකම්ම චන්න භික්ෂුව අඩු ගානේ සෝතාපන්න ඵලයටවත් පැමිණියේ නෑ ස්වාමීන් වහන්සේ. මෙයා හැම තිස්සෙම මාන්නෙන් දුක් විඳා දැන් ওই මහ ලොකුවට පිරිස පිරිවරාගෙන ওই වටේ ගියාට පිරිස ඕන තරම් හිටියට අබිනික්මන් කරනකොට මමයි එක්කගෙන ගියේ. මමයි හිටියේ එකම සහායකයා හැටියට. මම තමයි ඒ කාරණේට ඉදිරිපත් වෙච්ච එකම එක්කෙනා කියලා ඇත්තනේ ඉතින්. එකම එක්කෙනා චන්නල එක්කෙනා ඉන්නේ ස්වාමීන් වහන්සේ. ඒ කටයුත්ත කළේ. එතකොට මේ කාරණය අල්ලගෙන ස්වාමීන් වහන්සේ මාන්නෙන් දුක් විඳන්නේ චන්න පැවිදි වෙලත් බුදුරජාණන් වහන්සේ පිරිනුවන් පාන කම්ම ධර්මාභෝධයක් කරාවේ නැහැ. නමුත් උන්වහන්සේ මහා කරුණාවෙන් ආනන්ද හාමුදුරුවෝ දැනුවත් කළා බ්‍රහ්ම දණ්ඩනයේ මේ පැනෙවුවට පස්සේ බ්‍රහ්ම දණ්ඩනය කියන්නේ මොකද්ද කියලා ඇහුවා. ඒතකොට කිව්වා කවුරුත් ඔයත් එක්ක කතා කරන්නේ නැහැ. ඔයාට පුළුවන් අනිත් අයත් එක්ක කතා කරන්න චන්න. නමුත් චන්නත් එක්ක කිසි කෙනෙක් කතා කරන්නේ නැහැ. ඒක තමයි කො බ්‍රහ්ම දණ්ඩනය කියලා කියන්නේ. ඒක අහපු ගාමු සම්ස කලන්ත දාලා එහෙමම පාත් වුණා කියනවා. කලන්ත දාලා වැටුණා ස්වාමීන් වහන්සේ. ඊට පස්සේ තමයි සංස ධර්මාභෝධයට සුදුස්සෙක් බවට පත් උනේ අර සෙය්‍යමානය. මම ඔයාලට වඩා උසස් කියන ස්වභාවය හිතින් අත්හැර ගත්තට පස්සේ එහෙනම් මාන්නය කියන එක මාර්ගඵල අවබෝධය වහලා දාන කාරණයක්. ඉතින්දී චන්න ස්වාමීන් වහන්සේ ධර්මාභෝධයේ පිණිස දැන් රහත් වෙන්නට ඕනේ කියලා එහෙම නැත්නම් මාර්ගඵල උදා කර ගන්නට ඕනේ කියලා තමාන්ට වඩා මේ ඒ කියන්නේ රහතන් වහන්සේලාගේ උසස්ම රහතන් වහන්සේලා හොයාගෙන තමයි ඉස්සෙල්ලම ගියේ. එහෙමයි. නේ සමනස්. එහෙමයි. එහාට මෙහාට ඇවිද්දයි කියලා කියනවා. එහෙමයි. ඒ කියන්නේ වඩිනවා මේ අර කුටියටත් වඩිනවා මේ කුටියටත් වඩිනවා නේද? එතෙන්දී කොහොම හරි ආනන්ද ස්වාමීන් වහන්සේ තමයි උපකාර වුණේ මාර්ගඵල උදා කරගන්න ස්වාමීන් නේද? එහෙමයි. ඉතින් ඒ වගේ බලනකොට අපි ගත්තොත් එimhe දැන් සලිසමාන ගැන අපි කතා කළා. ඒ වගේම හීනමාන කියලා කියනකොට තමයි ඒතර සදිසමාන ගැන සංස අපි ඔක්කොම එකයි. එහෙම සම සමාජ. එහෙම සමාජ. ඒ කියන්නේ හැමදිනාම එකම සැප එකම දුක විඳින්න ඕන කියන අදහසක් තියෙනවනේ. එහෙම සමාජ. නමුත් ඒක කර්මානුරූපීව එක එක්කිනාට සැප දුක් විඳින ස්වභාවය වෙනස් වෙනව නේ ස්වාමීන් වහන්සේ. එහෙම සමාජ. ඒතර සදිසමාන කියලා කියන්නේ අපි ඔක්කොම එකයි කියන පොදු අදහස. පොදු අදහස එහෙම සමාජ. ඉතින් ඒක එතෙන්දී ඒකත් බාධාවක් කියලා කියනවා. එතකොට අර උසස්යි සම්මත අය පිළිබඳව උසස් කොට සලකන සම්මුතිය වශයෙන් උසස් කොට සලකන කාරණා පිළිබඳව සැලකිල්ලක් දක්වන්නේ නැහැ කියලා. දක්වන්නේ නැහැ කියලා කියනවා. එහෙමයි ස්වාමී. අන්න ඒක වැදගත් කාරණයක් ස්වාමී. අපි ඔක්කොම එකයි කියලා හිතුණාට පස්සේ අපිට හිතෙනවා ඔව් ඉතින් මෙයා ඉතින් ඔය ටිකක් දැනුගත්කම් තිබ්බට
එහෙම. ඒ මොනවා හරි ධර්මයක් කිව්වට අපි ඔක්කොම එකයිනේ. එහෙම. ආයේ ඕකේ මොකක්ද අමුත්තක් කියලා. එතකොට අර අවබෝධය කරා යන්න තියෙන පරිසරය වැහෙනවා නේ ස්වාමීන් වහන්සේ. එහෙම සම්මත. එතකොට ඇත්තටම දැන් ස්වාමීන් වහන්සේලාගේ අතර වුණත් ඊළඟට ගිහි අය අතර වුණත් ආයතනයක කටයුතු කරන වුණත් ප්‍රධානීන් ඉන්නවා. ඊළඟට ඒ තියෙනවනේ තනතුරු වලත් යම් යම් මට්ටම්. එහෙමයි. ඒ හැම දෙයක්මත් එතකොට සමාන කොට සැලකීම තමයි එතකොට මෙතෙන්දී සදිසමාන කියලා කියන්නේ. ඒ වගේම ඊළඟට තමාන්ට වඩා පහත් කොට සැලකීම. පහත් කොට සැලීම කියලා කියන්නේ ඒ කියන්නේ තමන්ව පහත් කොට සලකනවා. අන්නත් එක්ක සංසන්දනය කරලා. එහෙමයි. එතකොට අනේ කවදාවත් ඒ අය පරදවන්න මට පුළුවන් කමක් නැහැ. එහෙමයි. ඒ අයගේ தත්ත්වයට මට යන්න පුළුවන් කමක් නැහැ. ඒ தත්ත්වයට මට ඒ කියන්නේ ඒ தත්ත්වයට මට මේ ලං වෙනවා කියන එක හිතන්නවත් බෑ. හිතන්නවත් බෑ කියලා කියනවා සම්මත නේද? එහෙමයි. ඉතින් අන්න එහෙම ඉන්න කෙනාට මේ හිතේ සංසුම් බව ආරක්ෂා කරගන්න පුළුවන් කමක් නැහැ කියලා කියන එක තමයි මෙතෙන්දි කියන්නේ. එහෙමයි. ඉතින් අපි දන්නවා මානෙ කියලා කියන එක සම්පූර්ණයෙන්ම නැති වෙන්නේ අරිහත් මාර්ගඥානීය සම්නස. දැන් අපි ගත්තොත් එහෙම සංයෝජනයක් හැටියට මානෙ තියෙනවනේ. එහෙමයි. නේද? එහෙමයි. සංයෝජනයක් හැටියට උදම්භාගයේ සංයෝජන වල තියෙනවා. රූප රාග අරූප රාග මාන්න. එහෙමයි ස්වාමීන් වහන්සේ. එතකොට මාන්නේ සම්පූර්ණයෙන්ම නැති වෙන්නේ අරිහත් මාර්ගඥානෙ. එතනින් මෙහාට ක්‍රමක්‍රමයෙන් මාන්නේ නැති වෙනවා. අර කියන සංයෝජන වරම්භාගයේ සංයෝජනත් නැතිවීමත් එක්ක. එහෙමයි. නේ ස්වාමීන් වහන්සේ මේ තේරගාතාවල හරි අපූර්ව ධර්මකාරණයක් ප්‍රකට වෙනවා. ගුණමකුකම නැති වෙනකොට දුක සංසිඳනවා. ස්වාමීන් වහන්සේ මේ හිතේ තියෙනවා මොනවාම හරි නිකන් දුම්නස් ස්වභාවයක්. දැන් අවිජ්ජා දෝමනස්ස කියන එක කොහොමද මේ හිතේ තියෙනවනේ ස්වාමීන් වහන්සේ. එතකොට අපි මේ අදාළ ගුණවතුන්ට, අදාළ සිල්වතුන්ට, අදාළ ප්‍රඥාවන්තයන්ට අපි හිස නොනමන තාක්කල් තේනවා ස්වාමීන් වහන්සේ. ඒ වගේම එයාගේ අවබෝධයට අපි කැමැති නොවන තාක්කල් අපි අන් අය ගැන ස්වාමීන් වහන්සේ ඉන්නේ යම්කිසි ගැටුණු චිත්තයකින් ඉන්නේ. ගැටුණු මානසිකත්වයකින් ඉන්නවා. ඒ ගැටුණු මානසිකත්වයෙන් ඉන්නකොට අන් කෙනාගේ ඇතැම් විට වරදක් නැති කාරණයක් අපි වරදක් හැටියට හොවා දක්වන්නට පෙළඹෙනවා. ඉඩ තියෙනවා ස්වාමීන් වහන්සේ. එතකොට ඒත් එක්කම අර ගුණවත් අයගේ ගුණ මැකෙනවා. එමෙතන ගුණ මකනවා. ගුණ මැකෙන්න ගුණ මකන්න ස්වාමීන් වහන්සේ තමන්ගේ ජීවිතාවබෝධය ලබන්න තියෙන මානසික පසුබිම සම්පූර්ණයෙන් වෙනසිලා යනවා. ගුණමකුකම නැති වෙනකොට දුක සංසිඳනවා. එහෙනම් දුක සංසිඳවා ගන්නට නම් ගුණමකන් නැති කෙනෙක් වෙන්නත් ඕනේ නේ ස්වාමීන් වහන්සේ. එහෙම සම්මාස. ඒතර අපි ගත්තොත් එහෙම දැන් මාන්නය කියලා ගත්තොත් එහෙම ගුණධර්ම වලින් මනින්න ක්‍රමයක් තියෙනවා. ඒ කියන්නේ ගුණධර්ම වලින් මනින්න පුළුවන්. ඒ කියන්නේ සිල්වත් බවද මට සමාධිය බලවත් බව කියන්නේ ඒක මැන ගන්න පුළුවන්. නේද? අන්‍යෝන්‍ය වශයෙන් සමාධිය මැන ගන්න පුළුවන්. ප්‍රඥාව මැන ගන්න පුළුවන්. ඊට මෙහා තියෙන අපි ගත්තොත් එහෙම උගත් මානෙ කියලා ගත්තොත් නේද? දැන් අපි ගත්තොත් එක විභාග පාස් කරලා යම් ප්‍රතිඵල ලබා ගත්තට පස්සේ උසස් ප්‍රතිඵල ලබා ගත්තට පස්සේ ඒ උගත් මානෙ කියලා කියන එකත් ලොකුවට හිතනවනේ, කල්පනා කරනවනේ. එහෙමයි. නේ සම්මත. ඉතින් ඒ නිසා එහෙම අයටත් ධර්මාවබෝධය ලබන්න ඒක ඒ කාරණාවම දහම් දැනුමම සමහර වෙලාවට දහම් දැනුමම බාධාවක් බවට පත් වෙනවා. එහෙමයි. නේ අපි ගත්තොත් එන්නේ මාන්නය කියන එක හරි පුදුමයි කියලා කියන්නේ මේ දැන් මේක ඇත්තටම කතා කරලා ඉවර කරන්න බැරි මාතෘකාවක්. දැන් අපි හිතමුකෝ කෙනෙක් ඇමරිකාවට ගිහිල්ලා තියෙනවා. එහෙමයි. ඒතර ඇමරිකාවට ගිය දෙන්නෙක් ඉන්නවා කියමුකෝ. ඒතර ඇමරිකාවේ විස්තර කතා කරනවා. එහෙමයි. මම ඉතින් ඇමරිකාවට මෙහෙම විසිට් කරා. මම මෙහෙම ගිහිල්ලා ආවා. එහෙමද? ඔයා වයිට් හවුස් එකට ගියේ නැද්ද? ඒ කියන්නේ මේ කියන කෙනා දැන් මේ වයිට් හවුස් එකට ගියේ කෙනේ දවල මන්දිරයට. අනේ නෑනේ මට අවස්ථාවක් ලැබුණේ නෑ. අයියෝ ඔයා අන්ලකි. ඔයා හරිය වාසනාවන්තයි. මට ආවනේ chance එකක්. වයිට් හවුස් එකට යන්න. එතකොට අර දවල මන්දිරයට ගියා කියන එක හුවා දක්වනවා. ඔයා ඇමරිකාවට ගියත් ඔයාට දවල මන්දිරයට එන්න අවස්ථාවක් ලැබුණේ නෑනේ කියලා සියුම් පහර ගැහිමකුත් එතන කරනවා. අපේ ජීවිතවල ස්වාමීන් වහන්සේ දිනදා සමාජය තුල කොච්චර ඔය වගේ කාරණා ඇද්ද? අපි හිතමුකෝ එකම හෝටලයකට ගියා. මොනවාම හරි ආහාරයක් ගත්තා. නමුත් ඒ හෝටලේට ආවේනික ආහාරයක් හදනවා. හැබැයි අර ගිය කෙනෙක් ඒක අරගෙන නැහැ. එතකොට අර හුවා දක්වන්න ඕන කෙනා කියන්නේ අයියෝ ඔයා ඒ හෝටලේට ගිහිල්ලා අසවල් එක ගත්තේ නැද්ද? එහෙනම් වැඩක් නැහැ ඔයාගේ යෑම.
මේ පුංචි දෙයකින් පවා තමන් උලුප්පන ගතියක් ස්වාමීන් වහන්සේ මේ කෙලෙස් සහිත අහංකාර මාන්නක්කාර හිතේ තියෙනවා. ඒක ස්වභාවිකයි. හැබැයි ස්වාමීන් වහන්සේ මේ සමාජයේ අපිට මෙන්න මෙහෙම අය හම්බ වෙනවා. ඇතැම් අය රටවල් වල ගිහිල්ලා තියෙනවා. ගියා කියලා කියන්නේ නැහැ ස්වාමීන් වහන්සේ. අඟවන්නේ නැහැ ස්වාමීන් වහන්සේ. නිහඬව ඉන්නවා. ඒක ලොකු ගුණයක් හැටියටයි ස්වාමීන් වහන්සේ අපිට පෙනෙන්නේ. ඇතැම් විට ලෝකේ සවාරි ගිහිල්ලා තියෙනවා. සතුරු වෙලා තියෙනවා, විනෝද වෙලා තියෙනවා. ඒව අනිත් අයට අඟවලා මම මෙහෙමත් ගිහිල්ලා තියෙන කෙනෙක්, මම ලෝකේ වටේ සවාරි ගිය කෙනෙක් කියලා එහෙම අඟවන්න ඕන කමක් නැහැ. ඉතින් ඒක එක්තරා පැත්තකින් යම් දියුණුවක් හැටියට තමයි අපිට පේන්නේ ස්වාමීන් වහන්සේ. දැන් ඇත්තටම ওই වගේ කාරණා, ඒ කියන්නේ තමන්ගේ ජීවිතේට එකතු කර ගන්න ඕනේ මේ කියන කාරණා. එහෙමයි. අපි ගත්තොත් එහෙම විහාරස්ථානයේට අපි මාසිකව දන් දෙන්න පුළුවන්, වාර්ෂිකව දන් දෙන්න පුළුවන්. එහෙම දන් දෙන කෙනෙක් වුණත් අපි දැන් අවුරුදු 35 25ක් 30ක් අපි දන් දෙනවා කියලා නේ සම. ලොකු හාමුදුරුවෝ අපිත් එක්ක හොඳටම හිතවත් කියලා දැයි. එහෙම සහසම්බන්ධතාවය පිළිබඳව මැනීමක් ඇති කර ගන්නවා. ඒ නිසා මේක නිකන් අර මේක නොදැනුවත්වම දැන් මේ වාතාශ්‍රය, දැන් අපේ මේ පරිසරයේ තියෙන වාතාශ්‍රය වගේ. එහෙම. නොදැනුවත්වම අපි සමගම එකට පෑහිලා එන එකක් මේ මාන්නය කියන එක නේ ස්වාමීන් වහන්සේ. එහෙම සම්නස්. එතකොට සමහර වෙලාවට නම කිව්වත් වැරදි, නම නොකිව්වත් වැරදි. නේද? ඒ වගේම සමහර වෙලාවට දැන් මේ වාඩි වෙන්නේ භාවනාවට. ඒ කියන්නේ සිල් ශාලාවේ, භාවනා ශාලාවේ භාවනාවට වාඩි වෙනකොට වාඩි වෙන තැන ගැන මැන ගන්නවනේ. නේද? එතකොට මගේ தත්ත්වය අනුව මම කොයි තැනද වාඩි වෙන්න ඕනේ? මගේ தත්ත්වය අනුව. ඒ කියන්නේ විහාරස්ථානයේ දායකත්වයේ පිළිබඳව හෝ මොනවා හරි කියලා වාඩි වෙන තැන පිළිබඳව මැන ගන්නවනේ නේ. දැන් වාඩි වෙන්නේ භාවනාවට. එහෙම සම්මත. ඒතර ඉස්සරහා වාඩි වෙනවද, මැද වාඩි වෙනවද, පසුපස වාඩි වෙනවද? එහෙමයි. තමම වාඩි වෙන ගැන මැන ගන්නවා. ඊට පස්සේ වාඩි වෙන්න කවුරු හරි කිව්වා නම් එක්ක ස්වාමීන් වහන්සේ නමක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් දායක කෙනෙක්ම වෙන්නත් පුළුවන්. හිතවතෙක්ම වෙන්නත් පුළුවන්. එහෙමයි. Tamanට දුන්නු ආසනය පිළිබඳව එහෙමයි. මැනීමක් ඇති කර ගන්නවා. එහෙමයි. නේද? ඒ කියන්නේ ස්වාමීන් වහන්සේ දැන් අපිත් දැන් පැවිද්දෝ හැටියට බොහෝ දෙනෙක් දුකට පත්වන කාරණයක්. ඒ කියන්නේ Tamanට අදාළ ආසනයක වාඩි වෙනවා නම් තමයි උචිතම. එහෙම සම්මත. Taman අර නුසුදුසු තැන්වලට, ඒ කියන්නේ නුසුදුසු ආසනයක ගිහිල්ලා වාඩි වෙලා. එහෙම. ටිකක් වෙලා යනකොට අනේ පොඩ්ඩක් උතරින් නැගිටලා අරකට යන්නකෝ. එහෙම. නිකම්ම සවුත්තු වෙන්න වෙනවා ස්වාමීන් වහන්සේ. එහෙම සම්මත. ඊට වඩා හොඳයි කොනේම මුල්ලෙම තියෙන ආසනේ වාඩි වෙලා ඉන්නවා. ආරාධනාවක් කළොත් විතරක් ඉදිරි ආසනයක හරි මැද ආසනයක හරි කොනේම තියෙන ආසනේම හරි වාඩි වෙලා ඉන්නවා නේ ස්වාමීන් වහන්සේ. එතකොට මේ භාවනාවට නම් වාඩි වුණේ, එහෙම නැත්නම් සී සමාදන් වෙලා භාවනාවට නම් වාඩි වුණේ, භාවනාව අවසන් වෙනකම් මේකයි කල්පනාව තියෙන්නේ. එහෙමයි. එතකොට ඒක තමයි මේ කියන්නේ ඇත්තටම මේ හිතේ සමාධියට මාන්නේ කියලා කියන එක බලපානවා කියලා. එහෙමයි ස්වාමීන් වහන්සේ. ඒ කියන්නේ මාන්නේ දුරු කරගන්න තමයි භාවනා කරන්නේ. එහෙමයි. බැලින්නම් ඒ වාඩි වෙලා ඉන්න ආසනයේදීම අර මාන්නේ වැඩෙන එකක්ම තමයි හිතලා තියෙන්නේ. හිතලා තියෙන සම්මාස. එහෙමයි. එතකොට සම්සිතර මෙහි සඳහන් කරනවානේ. සිත අසමාහිත කෙනෙකුට නම් මුනිවරයෙක් වෙන්න බෑ. එහෙමයි. මේක ස්වාමීන් වහන්සේ මේ මුනිවරයෙක් බිහි කරන දහමක්. එහෙමයි. ඒතර මුනිවරයෙක් බිහි කරන දහමක මේ කැඩිච්ච බිඳිච්ච නොමග යන ඕලාරික අසංවර දුර ගමන් යන තනිව හැසිරෙන මෙන්න මේ හිත තමයි ස්වාමීන් වහන්සේ හදන්න තියෙන්නේ. ඒතර මෙහි සඳහන් කරනවා හිතේ ඒකලා ඒ කියන්නේ හිතේ සමාහිත බවක් නැත්තම් ඒ කෙනෙකුට මුනි වෙන්න බෑ කියනවා. හරි ලස්සනයි ස්වාමීන් වහන්සේ කතාව. එහෙම සම්මත. එතකොට දැන් ස්වාමීන් වහන්සේ තව ගොඩක් වෙලාවට දැන් මේ සමාධිය ගැන අපි මේ කතා කරන්නේ. එතකොට එහෙමයි. මුනිවරයෙක් බිහි කරන්නේ එතකොට සීලය, සමාධිය, ප්‍රඥාව. එහෙමයි. මුනිවරයෙක් බිහි කරන්නේ. එතකොට තවත් පැත්තකින් ගත්තාම දැන් තමන්ගේ தত্ত্বය අනුව තමාගේ தত্ত্বය අනුව තමා පිහිටිය යුතු තැනක් තියෙනවා. ඒ කියන්නේ වාඩි වෙන්න ඕන තැනද, යා යුතු තැනද, සිටිය යුතු තැනද හැම පැත්තකින්ම. අපි ගත්තොත් එහෙම ඒක හරියට උපමාවකින් කියනවා ස්වාමීන් වහන්සේ මේ අපේ ශරීරයේත් මේ දත් එන තැන් තියෙන වෙනම. එහෙමයි. නේ දත් පිහිටන තැනක් තියෙන වෙනම. එහෙමයි. ඒ කියන්නේ දත් ටික වෙන තැනක පිහිටියොත් එහෙම ගැලපෙන්නේ නැහැ. ගැලපෙන එක හරි මේ විකෘතියක්. විකෘතියක් නේ ස්වාමීන් වහන්සේ. ඒතකොට ඇස් දෙක ඒ තැන තියෙන්න ඕනේ. අන්න ඒ වගේ කියනවා කෙනෙකුගේ තනතුරට අනුව තනතුරට අනුව එතන පිහිටන්න ඕනේ කියලා කියන කාරණේ. පැහැදිලිවම. ඒ කියන්නේ තමන්ගේ පමණ දැනගන්න ඕනේ. පමණ දැනගන්න ඕනේ කියන එක ස්වාමීන් වහන්සේ. නේද? එහෙමයි. එතකොට ඒ තැන පිහිටියොත් තමයි මේ කියන
සමාධිය පිහිටන්න පුළුවන්කම ලැබෙන්නේ. සමහර මේ මුනි කියන වචනේත් එක්ක මට මතක් වුණා බුද්ධ දේශනාවක්. මේ මුනිවරුන්ගේ වර්ගීකරණයක් බුදුරජාණන් වහන්සේ සිද්ධ කරනවා. එහෙම. ඔන්න කෙනෙක් ඉන්නවා ස්වාමීන් වහන්සේ පෙනුමෙන් මුනිවරයෙක්. අපිට දැක්කට පස්සේ හිතෙන්නේ මේ නම් මුනිවරයෙක්ම තමයි. අපි ගත්තොත් මේ රහතන් වහන්සේ නමක්ම තමයි කියලා හිතෙනවා. එහෙම. ඒක බාහිර පෙනුම. හැබැයි රහත් නෑ. එහෙම. බාහිරින් රූපයෙන් මුනිවරයෙක් වෙනවා. එහෙම. කෙනෙක් ඉන්නවා ස්වාමීන් වහන්සේ වචනයෙන් මුනිවරයෙක්. එහෙම. එයා කතා කරනකොට හොඳට පිරිසිදුව කතා කරනවා. හැබැයි ලොකු ජීවිතාබෝධයක් නැහැ. වචනයට සීමා වෙච්ච මුනි බවක් තියෙනවා. එහෙම. තව කෙනෙක් ඉන්නවා ස්වාමීන් වහන්සේ හදවතින්ම මුනිවරයෙක්. හිතින් මුනිවරයෙක්. එහෙම. එතකොට වැදගත් වෙන්නේ බාහිර පෙනුමින් මුනිවරයෙක් වීම නොව, කට වචනයෙන් මුනිවරයෙක් වීම නොව, හදවතින්ම මුනිවරයෙක් වීමයි නේ ස්වාමීන් වහන්සේ. එහෙම සම්මා. ඒ කියන්නේ හදාගත්ත හිතක් ඇති කෙනා කියලා කියන්නේ. එහෙම සම්මා. එතකොට කෙනෙක්ගේ මානසික සංසුම් බව කායිකව අපිට මනින්න පුළුවන් කමක් නැහැ, හඳුනා ගන්න පුළුවන් කමක් නැහැ කියලා කියන එක. ඒකාන්ත වශයෙන්. ඒකාන්ත වශයෙන් හඳුනන්න බෑ. එහෙමයි ස්වාමීන් යම් ප්‍රමාණයක් තියෙනවා. නමුත් ඒකාන්ත වශයෙන් හඳුනන්න බැහැ කියලා කියන එකයි කියන්නේ නේ ස්වාමීන්. එහෙමයි ස්වාමීන් වහන්සේ. ඊට ඊළඟ කාරණය, ඒතර මෙහි සඳහන් කරන හුදකලාවේ අරණ්‍යක වාසය කළත් ඔහු ප්‍රමාදී කෙනෙක් නම්. ඒ කියන්නේ කෙනෙක් ඉන්න පුළුවන් අරණ්‍ය වාසය තුලම. එහෙම. හැබැයි අරණ්‍ය වාසය තුල ඉඳලත් හිතට එන මේ රාග දේශ මෝහ ආදී කෙලෙස් ධර්මයන් එහෙම. තේරුම් ගන්නට බැරි වුණොත් එහෙම. ඒ කෙනා ඉන්නේ ප්‍රමාදී බව තුළ පිහිටලයි. ඒ කියන්නේ නිවන අතහැරලා ඉන්නේ. එහෙම සම්මා. ප්‍රමාදී කියලා නිවන අතහැරලා ඉන්නේ. එහෙම. මායාවේ ග්‍රහණයෙන් නම් මිදලා ඈතර වෙන්න බෑ කියන එහෙම අයට. එහෙම සම්මා. කියන්නේ නිවන අතහැරියොත් මාර විජිතයෙන් ඈතරට යන්නට පුළුවන් කමක් ලැබෙන්නේ නැහැ. එහෙම සම්මා. දැන් අපි පෙර කතා කළා ස්වාමීන් වහන්සේ මේ දෙවිවරු අපිට මේ ධර්මාර්ගයේ ගමන් කරන අයට උදව් කරනවා කියලා. මේ ස්වාමීන් වහන්සේ. එහෙමයි. ඉතින් ඒ වගේ කතා ප්‍රවෘත්තියක් මෙතෙන්ට අදාළ කරගන්න හිතුණා. එක්තරා ස්වාමීන් වහන්සේ නමක් බොහොම හුදෙකලා වාසය කරමින් මේ බණ භාවනා කරන්නට යොමු වෙච්ච වෙලාවක ඈත ගමේ ඇහෙනවා ඒ ගමේ අය සවස් කාලය වෙනකොට මේ කෙලිදෙලෙන් එහෙම නැත්නම් විනෝදයෙන් අර සංගීතය නාද කරමින් ඒ අය විනෝද වෙනවා. පැදුරු පාටියක්. පැදුරු පාටියක් වගේ. එහෙමයි. මේ ස්වාමීන් වහන්සේ. එහෙමයි. ඉතින් මේක අහගෙන ඉන්නකොට මේ ස්වාමීන් වහන්සේගේ හිත ඒ தත්ත්වයට වැටුණා. ඒකට හිත ගියා. ඒකට හිත ගියා. එහෙමයි. මේ ස්වාමීන් වහන්සේ පරණ පුරුද්ද වෙන්නේ නැති සමහර වෙලාවට. එහෙමයි. ඉතින් ඒ ස්වභාවයට හිත ගියා. මේකට හිත අලවා ගත්තා. ඉතින් ගීතය ගැනයි දැන් මම අහගෙන ඉන්නේ. එහෙමයි. දැන් මමත් ඔතන හිටියා නම් මෙන්න මේ විදිහටයි ගීත කියන්නේ. එහෙමයි. නේද? මමත් හොඳ ඉතින් සින්දු කියන කෙනෙක් තමයි කියලා හිතෙනවා. එහෙම ස්වාමීන් වහන්සේ. මම ඔතන හිටියා නම් මෙන්න මේ විදිහටයි මේ භාණ්ඩ වාදනය කරන්නේ. එහෙමයි. කියලා කල්පනා වෙනවනේ ස්වාමීන් වහන්සේ. එහෙමයි. එහෙම කල්පනා වුණා. ඉතින් ඒ වෙලාවෙම ඥාති දේවතාවෙක් ඇවිල්ලා අවවාද කළා. මොනවද මේ කල්පනා කරන්නේ? එහෙමයි. මොනවද මේ හුදෙකලාව කමටහන් අරගෙන ආරණ්‍යයට ඇවිල්ලත් මොනවද මේ කල්පනා කරන්නේ? එහෙමයි. ඒ සිත කල්පනා වලින් යුක්තව ඉන්නවා. කල්පනා එහෙම ස්වාමීන් වහන්සේ. ඉතින් අවවාද කළා. ඒ වෙලාවම හිතට ගත්තා. හිතට අරගෙන දැඩිව භාවනා කළා ස්වාමීන් වහන්සේ. ප්‍රතිඵල උදා කරගත්තා. එහෙමයි. ඉතින් ආන්නේ වගේ දැන් මෙතෙන්දිත් අර හුදෙකලාව වාසය කළත් ප්‍රමාදින අප්‍රමාදී නොවන. දැන් අප්‍රමාදී වෙන නැත්තම් අපි කියමු අප්‍රමාදයට කියන වචනයක් නේ සිහිය කියලා කියන්නේ. එතකොට අපි කතා කළා ගැන සිහියට කියන සමාන වචනයක් තමයි එතකොට අප්‍රමාදය කියලා කියන්නේ. එහෙමයි ස්වාමීන් වහන්සේ. එතකොට හුදෙකලා වාසය කරනකොට සිහි කල්පනාව නැත්තම්, ඒ කියන්නේ සතිය සම්මා සතිය කියලා එක නැත්තම් තමයි ප්‍රමාදී භවෙන් යුක්ත කෙනෙක් බවට පත් වෙන්නේ. ඒ ප්‍රමාදී භවෙන් යුක්ත කෙනාට සසර පරතරයට හැකිවන්නේ නැහැ කියලයි දේවතාව ප්‍රකාශ කළෙත් බුදුරජාණන් වහන්සේ දේශනා කළෙත්. මේ සම්නස්ස අභිධර්මයේ සඳහන් වෙනවා සම්පatti සහ විපatti පිළිබඳව කරුණු කාරණා කීපයක්. එහි සඳහන් කරනවා ගති සම්පත් ගති විපත්.
ඒ වගේම උපදි සම්පත් උපදි විපත්. කාල සම්පත් කාල විපත්. ඒ වගේම ප්‍රයෝග සම්පත් ප්‍රයෝග විපත් කියලා. දැන් මට ස්වාමීන් වහන්සේ අර දෙවි කෙනාගේ විස්තරේ කිව්වනේ. දෙවි කෙනෙක් ඇවිල්ලා භික්ෂුවව දැනුවත් කළා සිහිය පිහිටෙව්වයි කියලා. එතන මට මතක් වුණේ ස්වාමීන් වහන්සේ ඇතම් කෙනෙකුට උපතින්ම යහපත් ගුණධර්ම පිහිටනවා. ඒ කියන්නේ ප්‍රයෝග සම්පත් තියෙනවා. ඇතම් කෙනෙකුට ස්වාමීන් වහන්සේ උපදින්නකොටම මේ පෞකාරකම එනවා. ඇතම් කෙනෙක් ස්වාමීන් වහන්සේ උපදින්නකොටම අර ප්‍රයෝග විපත්තියෙන් යුක්තව උපතක් ලබලා දුක්ඛිත ජීවිතයක් ගෙවනවා. හැබැයි මේ කෙනා සසරේ කරපු పూర్ව කුසල කර්මයක් විපාක දෙද්දි ඵල දෙද්දි තමන් අර කොච්චර දුක්ඛිත තමන්ට ජීවත් වෙන්න නුසුදුසු ඒ කියන්නේ ඕලාරික සමාජයක ඉපදුනත් ස්වාමීන් වහන්සේ පසු කාලිනව පුළුවන්කම ලැබෙනවා ගුණධර්ම කරා එන්න. දැන් අපි ගත්තොත් සුනීතට උනේ මේකයි. සුනීත කියලා කියන්නේ ස්වාමීන් වහන්සේ දුක්ඛිත දරුවෙක්. දැන් සෝපාක කියලා කියන්නේ අන්තිමටම දුක්ඛිත දරුවෙක්. අපි ගත්තොත් ස්වාමීන් සුනීත සෝපාක විතර ගමු ජම්බුක ආජීවයේ කතාව ගන්නකො. ජම්බුක ආජීවක ස්වාමීන් වහන්සේ අවුරුදු 55ක් යනකම් නිර්වතින් හිටපු පුද්ගලයෙක්. ආහාර හැටියට අනුභව කළේ පෙර අකුසල කර්මයක් විපාක දීලා වියලි අසුචි. පොදු වැසිකිලි වල වියලි අසුචි තමයි අනුභව කළේ. ආහාර හැටියට. එහෙම කරපු අය ස්වාමීන් වහන්සේ ජීවිතාපෝදේ කරාවනේ. දැන් ඇතැම් අවස්ථා තියෙනවා ස්වාමීන් වහන්සේ. දැන් අපි ගත්තොත් උපදි විපත්තිය. ඒ කියන්නේ අල්පේශාක්‍යයි. රූප සම්පත්තියක් නැහැ. කවුරුත් ගණන් ගන්නෑ. සමාජ තත්වයක් නැහැ. අල්පේශාක්‍යව සමාජ තත්වයක් නැතුව කවුරුත් ගණන් නොගන්න කෙනෙක් හැටියට ජීවත් වෙලා ඉන්නවා. හැබැයි పూర్වේ කරපු පෙර කරපු කුසල කර්මෙන් විපාක දීම නිසා ඒ උපදි විපත්තිය උපදි සම්පත්තිය බවට පත් වෙනවා. ඊට පස්සේ ස්වාමීන් වහන්සේ කොටින්ම කියන්නේ හොඳට ආහාර පාන ඉඳුන් හිටුන් නවාතැන් හැම එකක්ම ලැබිලා කොටින්ම කියන්නේ අවබෝධ කළ යුතු ධර්මයක් ලැබෙනවා ස්වාමීන් වහන්සේ. ධර්මාවබෝධය කරාම යනවා. ඇතැම් කෙනෙක් ඒ උපදි විපත්තිය විනාශ කර ගන්නවා. දැන් අපි ගත්තොත් දේවදත්ත උපදි විපත්තිය විනාශ කරගත්ත කෙනෙක්. දේවදත්ත හරි ලස්සන කෙනෙක් ස්වාමීන් වහන්සේ. ශාක්‍ය කුලේ. බුදුරජාණන් වහන්සේට නෑකම් කියපු එකම පුද්ගලයන් ස්වාමීන් වහන්සේ අපි ගත්තොත් එහෙම. එකම මස්සිනා කෙනා හිටියේ. දේවදත්ත විතරයි. සිද්ධාර්ථ කුමාරයාට. නමුත් ස්වාමීන් වහන්සේ ආනන්තරීය පාප කර්ම දෙකක් කරගෙන නරකාදියට යන්න තරම් බිහිසුණු කෙනෙක් බවට පත් වුණානේ. කොච්චර මේ වාසනාවන්ත අවස්ථාවක්ද අවාසනාවක් බවට පෙරලා ගත්තේ නේ ස්වාමීන් වහන්සේ. ඉතින් මෙතෙන්දී අපිට ඊටම වැදගත්ම කාරණේ තමයි මාන්නය දුරු කර ගැනීම, අප්‍රමාදී වීම, මේ හැම දෙයක්ම විශේෂයෙන්ම ගති සම්පත්තියනොත් සම්පත්තියනොත් උපදි සම්පත්තියනොත් මේ හැම දෙයකින්ම මේ හැම සම්පතක්ම උදා කර ගැනීම සඳහා දහම් දැනුම කියලා කියන එක ඊටම වැදගත්. එහෙමයි. ඒ දහම් දැනුම ලබා ගැනීම සඳහා කල්යාණ මිත්‍රයෙක් ආශ්‍රය කිරීම. එහෙමයි. ඊටම වැදගත්. එහෙමයි. දැන් පින්නතුන්ට සිහිපත් වෙනවා Tamanට හොඳක් වුණා නම් මේ ජීවිතේ ඒ හොඳක් වුණ හැම වාරයකම ඒ පිටුපසින් හිටිය කල්යාණ මිත්‍රයෙක් නේ සම්නස. දානමය පින්කම් කරන්නද, සිල් රකින්නද, භාවනා කරන්නද මේ හැම දෙයකටම කල්යාණ මිත්‍රයෙක් ළඟින් හිටියා. ඉතින් විශේෂයෙන්ම මේ කල්යාණ මිත්‍රයා නිරන්තරයෙන්ම හඳුනාගෙන අපි ගත්තොත් එහෙම බාහිරින් Tamanට තවත් වෙනත් කවුරු හරි කෙනෙක් Tamanට උදව් කරනවා වෙන්නත් පුළුවන්. ඒ කියන්නේ හැම අවස්ථාවකම තමාගේ දහම් දැනුමම Tamanට උපකාර වෙනවටත් වඩා ඒව පවා යටපත් වෙන අවස්ථා තියෙනවනේ නේද? ඉතින් එතකොට අන් අයගේ ඒ කල්යාණ මිත්‍රත්වයේ ඊටාම වැදගත්. කල්යාණ මිත්‍ර ආශ්‍රය ඊටාම වැදගත්. ඒ වගේම තමයි මම මතක් කළ විදිහටම මේ දහම් දැනුම කියලා කියන එක සුතමේ ඥානය කියලා කියන එක ඊටාම වැදගත් ධර්මාභෝධය සඳහා. ඉතින් ඒ නිසා මේ පළමුවෙන්ම මාන්නය කියලා කියන එක මාන්නය හඳුනාගෙන යම් කිසි විදිහකින් මේ ජීවිතේ Tamanට මාන්නය නිසා අලාභයක් වුණා නම් අලාභයක් වෙලා තියෙනවා නම් ඒ පිළිබඳව කල්පනා කරන්න පුළුවන්. ඒ කියන්නේ යම් කිසි නොලැබීමක් මේ ජීවිතේ සිද්ධ වුණා නම් ඒ නොලැබීම් සියල්ල පිටිපස්සෙම මේ මාන්නය කොතනක හරි තියෙනවා. පැහැදිලිවම. නේ සම්නස්. එහෙම කල්පනා කරලා බලන්න පුළුවන්. එහෙමයි. මේ සඳහන් කරනවා
දැන් භාග්‍යතුන් වහන්සේගේ අදහසට අනුව දෙවිගෙන අදහස් දක්වනවානේ. උනස් පවසනවා ඇත්ත. මාන්නේ අතහරින්න ඕනේ. එහෙම. ත්‍රිවිධ මාන්නේ අතහරින්න ඕනේ. එහෙම. හිත හොඳට එකඟ කරගන්නත් ඕනේ. එහෙම. මාන්නේ අතහරින්න ඕනේ. චිත්ත සමාධිය ඇති කරගන්නත් ඕනේ. හැම අකුසලයෙන්ම නිදහස් වන සිතක් ඇති කරගන්නත් ඕනේ. එහෙම. ඒ කියන්නේ අකුසල් තියෙනවා. එහෙම. එතකොට ඒ අකුසල් මම දුරු කරගන්නට ඕනේ කියන කුසල ඡන්දය ඇති කරගන්න ඕනේ. මෙන්න මේ කුසල ඡන්දය තමයි ස්වාමීන් වහන්සේ බොහෝ දෙනෙකුට නැත්තේ. එහෙම තමයි. කියන්නේ අකුසල ඡන්දේ තියෙනවා. එහෙම. ඒ කියන්නේ අකුසල් වලට හරි කැමැත්තෙන්ම ඒ බෑ කියන්නේ ඉන්නව නෙමෙයි ඒ අකුසල් වල ලගිනවා. එහෙම. ඒතර කුසල ඡන්දේ තියෙනවනේ ස්වාමීන් වහන්සේ අර අකුසල් වල ලගින ගතිය දුරු වෙලා කුසලයේ තුල පිහිටන වාසනා ගුණ ඇති වෙනෝනේ ස්වාමීන් වහන්සේ. එහෙම සම්නස. දැන් අපි මැනගන්න කාරණා පිළිබඳව අපි සාමාන්‍යයෙන් ඒ කියන්නේ සම්පූර්ණයෙන් අපි කතා කරානේ අපි කියන්නේ gediya පිටින් කතා කළානේ. නේද? දැන් අපි මේ gediya අපි කැබලි කරලා බැලුවොත් එහෙමයි. කැබලි කරලා බැලුවොත් එහෙම බුදුරජාණන්සේ දේශනා කළා මොනවටද මේ මානෙ ඇති වෙන්නේ කියලා. එහෙමයි. නේ සම්නස. මොනවටද මානෙ ඇති වෙන්නේ කියලා. මානෙ ඇති වෙන්නේ බාහිර ආයතනත් එක්ක රූප, ශබ්ද, ගන්ධ, රස, ස්පර්ශ කියලා කියන බාහිර ඒ විදිහට ආයතනත් එක්ක බාහිර ඉන්ද්‍රිය බාහිර ආයතනත් එක්ක තමයි මේ මාන්නය ඇති වෙන්නේ කියලා. එහෙමයි. ඒතර රූපේ ගත්තොත් එහෙම රූපයක් තියෙන කොටස් කීපයකට වෙන් කළා කියන්නේ මැනීම ඇති කරගන්න කොටස් කීපයක්. එහෙමයි. නේ ස්වාමීන්. එක පැත්තකින් මේ අතීත වර්තමාන අනාගත කියලා මේ මාන මේකෙන් රූපේ වෙන් කරගන්න. කාලත්‍රයට මානය ඇති කරගන්න. එහෙමයි. නේ ස්වාමීන්. අතීතේ රූපේ මේ විදිහට තිබුණා. වර්තමාන රූපෙට මේ විදිහට තියෙනවා. අතීතයේ අනාගතයේ රූපේ මේ විදිහට වෙයි. එහෙමයි. නේද? එහෙමයි. ඒකත් එතකොට මහත්ව තිබුණා. ඊළඟට සමානව තියෙනවා. කුඩාවට තියෙයි. එහෙමයි. මෙහෙම මැනගන්නවනේ. රූපය කියලා කියන එක. නේ ස්වාමීන්. ඒ වගේම තවත් පැත්තකින් ඕලාරික සහ සුකුම කියලා කියන විදිහට ඒ කියන්නේ රළු සහ සියුම් විදිහට මේ රූපේ එක පැත්තකින් වෙන් කර ගන්නවා. ඕලාරිකං වා සුකුමං වා. එහෙමයි. ඒ වගේම දුරේව අසන්තිකේ. දුර රූප සහ ළඟ රූප කියලා වෙන් කර ගන්නවා. එහෙමයි. නේ සංස. එහෙමයි. ඒතකොට ඒ දුර රූපත් අපි ගත්තොත් එහෙම විශාලව තියෙනවා, මධ්‍ය ප්‍රමාණයේ තියෙනවා, කුඩාවට තියෙනවා. එහෙමයි. අහුම් මැන ගන්නවා. එහෙමයි. ඉතින් මේ දේවල් එතකොට මේ මැනීම කියලා කියන එක මේ සමාධියට බාධාවක් කියලා කියන එක තමයි එතෙන්දි කියන්නේ නේ ස්වාමීන් වහන්සේ. එහෙමයි ස්වාමීන් වහන්සේ. එහෙමයි. ඒතකොට සංස අපි ගත්තොත් එහෙම දැන් අර ස්වාමීන් වහන්සේ සඳහන් කරපු අතීත අනාගත වර්තමාන කාලාත්‍රය. එහෙමයි. ඒ වගේම සියුම් ගොරෝසු. එහෙමයි. ඕලාරික සුකුම. එහෙමයි. හීන ප්‍රනීත කියලා බෙදෙනවා ස්වාමීන් වහන්සේ. එහෙමයි. ඒ කියන්නේ ලස්සනයි කැතයි කියලා බෙදෙනවනේ. දැන් එතනදී හීන ප්‍රණීත කියලා කියන්නේ හීනයි කියලා කියන්නේ කාම ධාතුව. එහෙමයි. සතර අපාය, මනුස්ස ලෝකයේ, දිව්‍ය ලෝකයේ හීන ධාතුව. දිව්‍ය ලෝකයේ මජ්ක්‍ධිමා ධාතුව කියලා හඳුන්වනවා එතන දේශනාවල. ඒතර ප්‍රණීත ධාතුව කියලා කිව්වේ රූපාවචර බ්‍රහ්ම ලෝක පිළිබඳව නේ ස්වාමීන් වහන්සේ. නමුත් අපි මේ හීන ප්‍රණීත කියන ස්වභාවය ගත්තොත් අපේ මේ සමාජයට ගලපලා මේ සමාජෙත් කැත අය, ලස්සන අය කියලා අපි එහෙම මේ කියන්නේ උගත් නූගත්, දක්ෂ ප්‍රසිද්ධ අප්‍රසිද්ධ ජන අප්‍රිය කියලා දෙකට බෙදෙන ස්වාමීන් වහන්සේ හීන ප්‍රණීත ස්වභාවයට. එහෙම ස්වාමීන් වහන්සේ. ඒ වගේම ස්වාමීන් වහන්සේ අපි දැන් මේ විදිහට දැන් මේ බෙදනකොට මේ බෙදිල්ල තුල තියෙන අවිද්‍යාවයි කියන එකනේ අවබෝධ කරගන්න ඕනේ. එහෙම ස්වාමීන් වහන්සේ. ආන්ගේ අවිද්‍යාව තමයි ස්වාමීන් වහන්සේ අවිද්‍යාස් කන්දේ තමයි පුපුරවා හරින්නට දුෂ්කර ස්වාමීන් වහන්සේ. එහෙම ස්වාමීන් වහන්සේ. එතකොට මෙතෙන්දී අපි අවබෝධ කරගත යුතු වෙන්නේ මේ විදිහට ගත්තොත් අපි දැන් රූපේ ගත්තොත් එහෙම අර අතීත වර්තමාන අනාගත කියලා බෙදුවානේ. ඊළඟට හීන ප්‍රනීත කියලා බෙදුවා කියලා කියමුකෝ. එහෙමයි. එතකොට ඒ හීන ප්‍රනීත කියලා කියන බෙදනකොට රූපේ උනත් රූපයේ විශාලව තිබුණත්, ලස්සනට තිබුණත්, සියුම්ව තිබුණත්, දුර තිබුණත්, ළඟ තිබුණත් එහෙමයි. ඒ කියන්නේ විශාල තත්ත්වයේ විශාල තත්ත්වයෙන් පවතින්නේ නැහැ. එහෙමයි. ඒකයි මෙතන අපි දැනගන්න අවශ්‍ය වෙන්නේ. එහෙමයි ස්වාමීනි. ඒ කියන්නේ විශාලව මැනගන්නා තාක් එතෙන්දී හිත සංසුන් නැහැ. නේද? ඊළඟට ඒ රූපයම, ශබ්දයම, ගන්ධයම, රසයම, ස්පර්ශයම මධ්‍යම ප්‍රමාණයේ සලකාගෙන ඉන්න තාක් එතෙන්දී හිත සංසුන් නැහැ. ඒකට හේතුව මධ්‍යම ප්‍රමාණයේ තියෙනක කුඩා වෙන්නත් පුළුවන්, විශාල වෙන්නත් පුළුවන් කියන එකයි.
නේ ස්වාමීන් වහන්සේ. අනස අපිට ඒක හොඳටම තේරුම් ගන්න පුළුවන් දෙයක් තමයි හැම නිවසකම බොහෝ සෙයින්ම තියෙනවා අතීතයේ ඉඳලා ගත්ත පින්තූර රඳවණයක් ඇල්බම් එක කියලානේ කියන්නේ. එහෙම ස්වාමීන් වහන්සේ. ඇල්බම් එක අරගෙන බලන්න රූපයේ අනිත්‍ය ස්වභාවය ඔබට මනාකොට ප්‍රත්‍යක්ෂ කරගන්න පුළුවන්. ඔබ පුංචිම කාලේ දනගාපු බඩගාපු කාලේ පින්තූරත් ඇතැම් විට තියෙනවනේ. එහෙම ස්වාමීන් වහන්සේ. එතකොට අම්මා තාත්තත් එක්ක හොරතල් වෙච්ච පින්තූර පෙර පාසල් අවදී එතකොට ලස්සන තරුණයෙක් තරුණියක් හැටියට ඉන්නකොට එහෙම. ඒතර විවාහයට පෙනී සිටපු මංගල ඡායා රූපේ වෙන්න පුළුවන්. එහෙම. ඊට පස්සේ ඔබ ටිකක් මෝරපු වයසක ඒ කියන්නේ අපේ වයස් තරාතිරම් වලට අනුව අපිටම බලා ගන්න පුළුවන් මේ රූපය කියලා කියන්නේ ස්ථිරව පවතින දෙයක් නෙමෙයි මේක ශනේන් වෙනසීම කරාම යන එකක් කියන එක අපිට ප්‍රකට කරගන්න පුළුවන් නිවසේ තියෙන ඇල්බම් එක තුලින් නේ ස්වාමීන් වහන්සේ. දැන් එතකොට පිරිමි කෙනෙක් නම් ඇත්තටම තමන්ගේ තාත්තා ඊළඟ සීයා එහෙමයි. නේද? ඒ විදිහට බලන්නත් පුළුවන් ස්වාමීන් වහන්සේ මේ වෙනස. ඒ කියන්නේ නම් පවා වෙනස් වෙනවා. එහෙම ස්වාමීන් මගේ රූපයම මේ තාත්තට සමානයි. ඊළඟ තාත්තා නේද? සීයාට සමානයි නම් සමාන ලක්ෂණ තියෙනවනේ. එතකොට ඒ වෙනස් වීම පිළිබඳව අපිට සලකා ගන්න පුළුවන් නේ. අපි ගත්ත ස්වාමීන් දැන් පුංචිම කාලේ දැන් ඔන්න චූටි බබා කියලා කියනවා. එහෙම ස්වාමීන්. චූටි බබා ඊට පස්සේ චූටි පුතා වෙනවා. එහෙම. චූටි පුතාට තවත් ඒ පවුලට සමාජිකයෙක් එකතු වුණොත් චූටි පුතා ලොකු පුතා වෙනවා. එහෙම. තේරෙනවද? එහෙම. ඊට පස්සේ ලොකු පුතා ලොකු අයියා වෙනවා. එහෙම. ඇතැම් විට ලොකු අයියා ලොකු මාමා වෙනවා. එහෙම. නේ ස්වාමීන් එහෙම වහන්සේ. ස්වාමීන්. එහෙම වෙලා ඊට පස්සේ එයා විවාහ වුණාට පස්සේ තාත්තා වෙනවා. එහෙම. ඒ තාත්තම සීයා වෙනවා. එහෙම. ඇතැම් විට පරපුර තවදුරටත් දිග්ගැස්සෙනවා නම් ඒ සීයලාගෙත් වර්ගීකරණයක් තියෙනවනේ. එහෙම ස්වාමීන්. සීයාගෙත් සීයා කියලා ස්වාමීන් වහන්සේ. එහෙම. මේ විදිහට අපි ඔය විපරිණාමයටමයි බැලින්නම් පත් කරලා තින්නේ ස්වාමීන් වහන්සේ. එහෙම ස්වාමීන් වහන්සේ. ඉතින් අද ස්වාමීන් වහන්සේ අපිට තවත් කරුණු කාරණා කතා කරන්න බොහොමයක් තිබ්බත් අපි අවසාන වශයෙන් ස්වාමීන් වහන්සේ බුදුරජාණන්සේගේ අදහස පිළිබඳව තව මිනිත්තුවක් වගේ කතා කරමු. හුදකලාවේ අරණ්‍ය වාසය කරන අප්‍රමාදී ශ්‍රාවකයා තමයි අප්‍රමාදී කෙනා තමයි මාර්යාගේ ග්‍රහණයෙන් මිදලා එතරට යන්නේ. එහෙනම් අරණ්‍ය හිටියත් ගමේ හිටියත් කොතන හිටියත් නිවනට කැප වෙන කෙනා විතරයි මාර ග්‍රහණයෙන් අත් මිදලා අමා මහ නිවන ස්පර්ශ කරන කෙනෙක් බවට පත් වෙන්නේ. එහෙම සම්මාස. ඉතින් අද දවසේදීත් වැඩසටහනට වැඩම කරමින් ධර්මයේ කරුණු ගෙන හැර දක්වපු අපගේ කල්යාණ මිත්‍රයන් වහන්සේට අපි සෙත්පත ආශිර්වාද කරමු. සිදු කරන ලෝක ශාසනික සේවාව ශ්‍රී සම්බෝධි මහා විහාරස්ථානයේ වෙනුවෙන් ශ්‍රී සම්බෝධි මහා විහාරස්ථානයට අනුබද්ධිත අනිකුත් ආයතන වෙනුවෙන් බෞද්ධ මාධ්‍ය ජාලය වෙනුවෙන් තමන්ගේ ගුරු දේවයන් වහන්සේගේ ඒ වගකීම තමන්ගේ උරමතට පැවරිච්ච අවස්ථාවේදී තමන්ට ශක්ති පමණින් ඒ සේවාව සිදු කරන්නට අදිටන් කරගෙන උන්වහන්සේ මහානීය සේවාවක් තමයි සිදු කරමින් පසුවන්නේ. ඉතින් උන්වහන්සේට ඒ සියලු සේවාවන් සිදු කරගෙන යාමට ත්‍රිවිධ රත්නයේ අනන්ත ආශිර්වාද ලැබේවා. සියලු දෙවියන්ගේ දේව පිහිට රැකවරණ ලැබේවා. චතුරාර්ය සත්‍ය අවබෝධයෙන් නිවන් සුව ලබන්නටද පූජනීය බොරලන්දේ වජිරඥාන කල්යාණ මිත්‍ර ස්වාමින් වහන්සේට වාසනාව ලැබේවා කියලා අපි සෙත් පතමු. ඉතින් අපගේ උතුම් ගුරු දේවයන් වහන්සේලාට මහෝපාද්‍යයන් වහන්සේලාට සමස්ත ත්‍රිනිකායික මහා සංඝ රත්නයටද අපගේ ගෞරවාදර නමස්කාරය වේවා. ඉතින් අද දවසේදීත් නිෂ්පාදන දායකත්වයෙන් සහයෝගය දක්වපු අපගේ මාධ්‍ය සහෘදයන්ටත් සිලෝන් බිස්කට් ලිමිටඩ් මංචි ආයතනයටත් අපිව කවදත් නරඹන ශ්‍රවණය කරන රූපවාහිනී ගුවන්විදුලි ශ්‍රාවක ප්‍රේක්ෂක සියලු දෙනාටමත් මේ රැස් කරපු හැම පිනක්ම ප්‍රඥා ලෝකයෙන් චතුරාර්ය සත්‍ය අවබෝධයට පත්ව අමා මහ නිවනින් සැනසීම පිණිසම හේතු වේවා වාසනාව වේවා කියලා අපි ඔබේ ආලින්දයෙන් සමුගන්නවා. හැම දිනාටම සම්මා සම්බුදු පිහිට ලැබේවා. කතංසු ලබතේ පඤ්ඤං ප්‍රඥාව කෙසේනම් ලැබගම්ද